මේ ඊයේ ෆෝන් එකට දාලා තිබුණා කපනවා කියලා. ආ. ආයෙත් කොහෙ? මං කැපුවේ නෑ. මේ කටින් එක ඉවරයිද? නෑනේ. තාම යනවලු. උන් මේ පඩි වැඩි කරන්න නම් මං නෙමෙයි ඉල්ලන්නේ. නෑ නෑ. අර විකුණන එකට නේ. ඔව් ඔව්. මම හිතුවේ පඩි වැඩි කරගන්න කියලා. නෑ. මාර පඩි උන්ට තියෙන්නේ. ඔව්. ඒක වෙලා තියෙන්නේ මේ ගන්නේ. මුදල් ඇමතියා අත්සන් කරලා නේ දාලා තියෙනවා කියන්නේ කැබිනට් එක. ආ ඒකනේ නේ. ඒකට තමයි තද වෙලා තියෙන්නේ කට්ටියම. හරි හරි. ගිහිල්ලා කැබිනට් එකේ අනුමැතිය අරන් එපා අත්සන් කරන්න. ඔව්. මොන අත්සන් කරන්න ඉවරලා දාලා තියෙන්නේ.